أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين وعلى آله وأصحابه أجمعين ومن تبعهم بإحسان إلى يوم الدين. آده سمتوكوගේ මුලින් ප්‍රෝග්‍රෑම් එකක් අනික සොරිහා බේෆුන වරබඩ මර්හබා දන්නවන් අලුගමන ස්පෙෂල් ඔලිම්පික්ස් මොඩිසා ඉස්ලාමික් ඇෆෙයාර්ස් ගොලිගෙන් මිනිස්ටර් ඔෆ් ඉස්ලාමික් ඇෆෙයාර්ස් ගොලිගෙන් දක්කම මේ ගෙන්දා වාහකයකි නෆ්සානී නුකුලදුන් තරිකන් හුන්න ෆරාතෝගේ වාහක ඒකි ගොග්ගොත්ත මිහාර අලුගමන හැම මේ වාහකත ගෙනස්තෙවිජ්ජ අලුගමන මේදු කුරිය මේදනි මීගේ හැවවන ප්‍රෝග්‍රෑම් අදිවස් මීගේ බෑතක කුරියන් ඔබේ අලුගමන ස්පෙෂල් ඔලිම්පික්ස් මොඩිසකි නෆ්සානී නුකුලදුන් තරිකන් හුන්න ෆරාතක ಕುಳಿವರೆಗೂ ತೆರೇನಿ ಏಕೇಕಿ ಥೆರಪಿಯದ ದಿನುಮಾ ದುಳಹೆವ ಸಿಹತಿಗ್ಗ ಎಕುದ ಬೇತುಮೆಮಟ್ಟಕ ಕೊರವೆಂಗಂಗಮ ಹುರಿಹಾಕಮೆ ಕೊರಮಟ್ಟಕ ಉಫದ್ದಾಫಾವ ಮೋಸಸಾಯ್ ಅಲ್ಗುನೆ ಮಸೆಕೆ ಕೊರ ಮಿದನಿ ಕುಳಿವರೆಗೂ ಇತುರುಂ ವೆಸ್ ಅಲ್ಗುನ ಮೀ ಕುರಿ ಗ್ಯಾಸ್ ಕಾಮರ್ಸ್ ಪ್ರೋಗ್ರಾಮ್ಗ ದನ್ನ ಅಲ್ಫಾವಾನೆ ಕುಳಿವರೆಗೂ ಇತುರುಂ ವೆಸ್ ಎಜುಕೇಷನ್ಗೆ ದಾಯರಾ ಗ್ಯಾಸ್ ಕಾಮರ್ಸ್ ಮಸೆಕತೆಗೆ ಕೊರೆ ವಾಹಕ ಎನ್ನಮೆಸ್ ಅಲ್ಗುನ ಮುಂಗೆ ಮ್ಯಾಗಂಡು ಫೋಕಸ್ ಅಕಿ ಕುಳಿವರೆಗೂ ತೆರೆ ಮಿಕುದಿಂ ಹೆಲಿಫೆಲಿವೆ ಉಳುಮಾ ರಾಜ್ಯ ಬೇರುಂಸ್ එහෙම මිහුන්නකේ එෆද මිකුදින්න කීවස් එක එක මුබාරත්තවගා බෑරිවේ ඒ ප්ලට්ෆෝම් තෝගා පර්ෆෝම් කරා වරගද එත්තිටුන්න හෙදු අලුන මසෙක කර මිදා මසෙකතුගා තිය හුරිහා බේෆුලුක දුවා ශාමිදුම කිවර මුහිමකම හුරිහා බේෆුලුස් අලුන මේකමගා සාබිත කොන් දෙවත දුවා කරොන්ගෙත ආදාගමතින් අලුන ප්‍රෝග්‍රෑම් ෆෂනී ස්පෙෂල් ඔලිම්පික්ස් ගේ කොම්මස් වරගේ මවුලුමාත් කොලන් හිස්සා කොල්ලාෆා මිරේ නොතමි ප්‍රෝග්‍රෑම් ගාලන හිස්සා කොල්ලන් බඩ බේනුවනි ස්පෙෂල් ඔලිම්පික්ස් මොඩියුසුන් අලුගුන් මෙන් ಕೋಚುನ್ನ ಏಗಮಾನೇಕಿ ಎ ಎಥೆಟಿಕ್ಸ್ ಕೋಚಿಕಮ್ ಗಾವಿನೋಸ್ ಕೊಮ್ಮೆ ಕುಳಿವರಿಗೆ ಕೋಚಕಮ್ ಗಾವಿನಮೆಸ್ ಎ ಕೋಚಕ ಮಿ ಕುದಿಂ ಗೆಂಗುಳುಮ ಬೆಹೆ ಗೊತುಂ ಹುಣರು ಎರಿ ಕೋಚುನ್ನ ಹೆದುಮ ನೋತ ಮಿಕುದಿನ್ನ ಡೀಲ್ ಕುರ್ಮಟಕ ಕೊಂಕೊಂ ಕಂತತ್ತಕ ಬದಂ ಜೆಹೇನಿ ಮಿಕುದಿನ್ನಕಿ ಕೊಂಕಾದ ಕುದಿಂತಗೆ ಕಂ ಬೊಡ ದೆನಗತುಮಟಕ ಹದ ಖಾಸ ಟ್ರೈನಿಂಗ್ ಅಲ್ಗೊನ್ ಸ್ಪೆಷಲ್ ಒಲಿಂಪಿಕ್ಸ್ ಮೋಡಿಸುಂ ಕುರಿಯ ಗೆದ್ದಾನ್ ಎ ಗೆ ಟ್ರೈನಿಂಗ್ ಎಮ್ಮೆ ವರ್ಗದಿಯಂ ಎಮ್ಮೆ ಗಿನಾಂ ಹದಾಫೆ ದಾಯಿರಾಕಿ ಮಿವಗುತ ಬದಾಫಿಯಾಮು ඒ ස්විමින් එහෙම මිරේගේ මේ ප්‍රෝග්‍රෑම් නැත මේ ප්‍රෝග්‍රෑම් ખાસ මේ කොල්ලනි අල්ගොන් මෙන් මේ දායරාගා කෝච් එක ඇකීගා ස්විමින් ගේ කෝච් එක ඇකීගා අල්ගොන් මෙන්ගේ වරක් ගෑන් එකවරි අහමද් සුනේජ් අරුණ අහමද් කියාදා ඉංගේ තාමක බෙෆොන් කියවන කීකේ අහමද් සුනේජ් අහමද් සුනේජ් මේ කියන්නේ කෝච් එහෙම අරුණ අහමද් සුනේජ් කෝච් කියවන අලුවන් අලුන ස්පෙෂල් ඔලිම්පික්ස් මොඩිසුන් මිහාතරන් අලුන් දෙම්මෙ මි දෙන්නේ ෆදාන් හදාෆුන ට්‍රේනින් තකෙන් හුන්නාන මිකුදින් ගෙන්ගුලුනුමා බෙහෙ ගොතුන් මිකුදින්ගේ බිහේවියර් දස්කුරුමා බෙහෙ ගොතුන් මින් හුන්නචේ ට්‍රේනින් ගේ දෙදුහුගේ ට්‍රේනින් ගේ මි ට්‍රේනින් එම්මෙ ගිනාන් හදාෆතිවි මි ස්විමින් කෝචුන් දෙන් අද ඒගේ තෙරෙම්බස් ජුනේජ් මි නිස්බව ක්ලබ් ලෙගුන්ස් දෙතො මි ලෙගුන්ස් ගේ මි ක්ලබ් ගේ එම්මෙ ගිනවානි අලුනුන්ගේ කෝචු දැන් අලුගුන්න වර එහිතරිකම සෙබේ ෆලාතුන් එබේ ෆලුන්ගේ ෆරාතුන් ලිබේ ක්ලබ්ගේ ෆරාතු දැන් මිහාර අලුගුන්න වාහක දකම ගෙන්දන් හම කුරියෙන් ඔත්තාංගේ දෙබෑම හුන් ගොලිගන් කොන් කන්තකෙත් කොරවේනි ස්විමින්නා බෙහෙ ගොතු වර දඟල් ෆෙහික් සිග්නල් තක ලිෆරින් එත දැන් අලුගුන්න මෙදි ප්‍රෝග්‍රෑම් ಗ අමගොත්තගේ මෙ දක්කනි හැම නෆ්සානී නුකොලදුන් තරිකමගේ වාහකේ දැන් ස්විමින්නේ බුනීමා ඊයත ෆෙතුමේ බුනීමා මූදු බොලන් ඈම වරගින පේරන්ට් උන්නඟ කුඩ ෆහත ජීලේ අලුකුණව සිතන් අරණී බයි ෆහර මෝදකී බයි ෆහර වරදී අවර බොඩවාන රාවල බොඩවාන දැන් ගොස් දමා ගන්න දාන ඔය බොඩවාන මේ කාද බෑර කන්තත් එකෙන් ආදේ එම ස්පෙෂල් නීඩ්ස් කුජ්ජක නොත නෆ්සානි නුකොලදුන් තරිකන් හුන්න කුජ්ජක මූද ගෙන්දන් නොත ස්විමින්න ගෙන්දන් ෆස්ට් ජෙහ අලුකුණ ෆර්තමාන හා මිතංගොල ෆාහ කොල්ල මේ බේනුමනි වර ගිනාන් අලුකුණ මෙන්න ලිබේ කමෙන්ට් එක මිකන් වාතිවේ ෆස්ට් ජෙහයේ කොම්මස් වරක මිකුදින් මිහුණා හවාල් කරන් එයි මෝදකිද වර නොරක් අතරක මිගොත එංගත මෝදකි නොරක් අතරක මිගොත කොමසර්ක සිෆා කරේ කී වෙගෙන් කම ලෆා කරේ તો අසුග මිකහල කමෙන්ට් තන් අලුණක දැන් එහා වඩ ස්විමින් ගේ මේ කෝචින් ගහම එවිසිච් නේ එංගන 0 නොද ජන බඩ හිතේනම සුරජ් කෝච් කාරෙන් වහ කහදාන අද මේ ෆුරතා මේ ෆුරසත දෙවිති ශුක්‍ර අදා කරගෙන යත දැන් බිස්මිල්ලාහ් මේ හම දෙම්මේ ති දෙකේ වාහකේ රියක් වලට දන්නවා දන්නා මේ එක්ගම මූද ඒ තෆාත දෙතනේ එක්ගමක වෙජ්ජිය වෙට්ටිජ්ජිය උන්නානේ පිම්ම මතීග මූදක වෙජ්ජිය වෙට්ටිජ්ජිය දානේ අඩිය එහෙම ඒ කන්නේ අස්ලු මේක තෆාත බෝඩු කොතමයි දැන් මේ එක්ගමක නුන්නානේ ඔය නුන්න රාඩෙන් නුන්න වෑන් නුන්න එහෙම මූදක වෙජ්ජිය උන්නානේ රාලා දැන් ඔයා මිහුරියාච්ච සුන්නානේ එහෙම ඒ කන්නේ ති ජෙහලුම් වාතන් කොලක දැන් අස්ලු හගේ ගතු ගලවන දන්නවානේ ರಂಗಳು ಕೋಚಕ್ಕಾರ್ಯ ಗೆಂದಾಕ ಮೀ ಕಹಲ ಕುಜ್ಜಕು
hama jehadum waani kamenne te egotum algonda mi ege ama wara gina algonda mase kure honnane ekah kodinna mekah kodinna e mi swimming ge daira fursat hama hoda de den egotum ham fudewara kuda kudin fassahare algon handamane e hama e atte forearms ekkon nei engen nek kujjaka was algon mi maseke koddini ega ham irat kure viti kuru muddategga ham wara bodu natija nerone 4 stroke a butterfly back breast freestyle a hatar stroke 5 meters ena jehi den alonu ummid koggen hori hama ena bodu ekin annere kan qur'ane ka hennamas family move kuran jehi ge me rajయం bera ena move kore den hama e fursat alonu as beenuman experience hama baar mika kudinge experience beenuman den mi hatanan aeroga aloganda bes mi dimaay forgo mi alogandos bagut libunu warakku eko dinna ekkon bagut heda koram maseke koran e alogonna mi libena hama emme duwahe e friday den hennuni hama daani henduna havira reganda hama kulasta hama full kon daani eme bagut war anikat mi tarikon onnani ema mi muuda gendaka evs parent ko hagegatuga evs parent ko kambodu lawwanika nuje nengeta hema rangalu coach vejjiya hama den hasakon new legunsaki mimasekken hama rajyega warfula dairega kuramun anna club hema mihar gaganaka hama rangalu coachum mihar tibeni new legunska den demme hidalu hen mi new leguns naga waraka hen kulabta ebori rajya ngeda den miki hen kulabta danna adubayenno mi hama e kurakamenga hamani kurakama kadattawan ehema ei hivwarege gotuga ehin club takan hivwarege gotuga algon me dannawadane hama mi new lagoons ware hama new lagoons ka baaki nukurane evves kahala kujja engeto mi meveni kahala kujja ke eveni ka nukurane engeto den aluden hama komosarka modna de for den ekala mi swimming fashion wegen alguno seki ki kudinna mi bebe funa waka dakka liruga mi ආම බයික් අහද බේෆුනස් අන පේරන්ටුන් බයික් ෆාරතුන් දී ෆුනාවලෙන් වර පේරන්ටුන් නා තංකොල ගෑක මුලේ නේ හැම වරගෙන මොවල මත ඒකත හිස්සා කොල්ලන වර වාහක එෆාරකු ඒගොතන් හැම තිම්මි එක ෆාරතුන් ඔන්න දිමුන කමෙන්ටින් ඒ ආදාගේ කුජ්ජකු වර මෙකුදින්න තංකොල අගබඩුවේ ඒ මේ ෆාරගේ විදාන කන්නේගේ රිස්ක් නෝනේ දැන් කි ආලුන්ට සීදා ඒ පොයින්ට් නේගේ දැන් අද මියා එක්කොන් අද හැම වුන් ෆාහ කොල්ලන් බේනු මේ එහෙන් කුළුවර්ත වෙජ්ජියාමු ඔබ කොමස්ටින් කුජෙන් එක්කොන් ඔබ ගෙන්දෙවේ ඉන්ක්ලූසිව් කොන්නවත පාර්ට්නර් එක එක්ක යුනිෆයිඩ් කොවස් ඔබ ගෙන්දෙවේ ස්විමින් ගෙහෙන් ගෙන්දෙවේ දානතෝ මි දෙකන් තංගල කුඩක මිසා ෆොර්තම කමක මි අගුගේ කන්ත මි ෆහරගේ වේදානතෝ ඒ රිස්ක් කොබාතු අසුග මේ එහෙන් වෙෆෝ බොරිතෝ අගුදෙන් අගුගේ වාගතකී අලෝන දෙමි හීවාගේ අලෝන දෙන් අනේ හැම බොඩකන් අගෙන් අගාගෙන් නෝ අලෝන මසකේ කුරි කී එහෙම අලගොඩක දැන් අලගොඩ ලෆා කර වේගොත් එතකොට දැන් අලගොඩ ලෆා කර වේගොත් මෙහර ඒ මීගේ කුජ්ජ වෙජ්ජියා හැම එම්මේ කුජ්ජක් හැම ෆුල් සපෝට් දීගෙන් ගෙන්ගුල වෙන්නේ ඒකද එහෙන්න උනියා කෝච් එක මේ ගෙන්ගුල ෆස් කුදින්නා දැන් එක්ස්පීරියන්ස් තන් කොල නංගල කෝච් වෙජ්ජියා ගෙන්ගුල දාන අක්කුදි දැන් ඒ කන්නේ ගති අග ගන්න බතලක දැන් හැම සීදා වන් අව වෙජ්ජියා වන් අව හැම ෆුල් කො ඒ කුජ්ජ කාරේග හැම හොරෙගෙන් නෝනි මිනිකම නුකර වෙන එහෙම වීම කන්නේ දැන් අලගොඩ මේ අගොඩ ගාගෙන නු කෑකු දෙන්න මේ කංකොත් දෙන්නේ කී ඒ අලගොඩ ලෆා කරවේ ගොතුග මී ඒවා ගොතකී ඒ එක්ගඩීරු hama e kujja e warabburakam e kujja e duwa gotaka duwanji heni e kujja ulaya gotaka ulenji heni ehme me warab hagigatuga anahi burakame e namas wara saagwarikama ekkon kolla hivwa kahada masekate e kudinna me gowen adu faagertan kola singa tawada ham me bahake sama komme faha kollam beenu ei algun men aguga wahake men dekkima faharga me baldawa befulun hitan ara faana me damara hondo kame ke waran abud kame ke aruna kame konno ane මීග වරන් උපාවරි خبر කී මිකත්තන් හිලේ කොද්දේ මෙහිම සමාවපති මිකුදින්න වීම මිකුදින්න ખાස කොග්ගෙන් හිලේ කොද්දේ වර්ගින කුදින් බේෆලන් ඔතිබි කෝචන් ඔතිබි ඒගේ තෙරෙන් කෝචන් හවගාම සාවුන්ගේ ප්‍රෝග්‍රෑම් යොගතුමින්දි ඒ කොන්කහල ෂව්ගවර් කමතු අසු මිකුදින්න ඇකිගේ මේ උලනි අදේ දෙම අලු කුරිමි ෆාහ කොලියක දෙකුදින් එක්ක මෙහින් හැම ගෙන්දෙවේ කහල කුජ්ජ ෆහරග හොරදාන කන්නේගේ එයනේ කි එහා බඩ සිවියනුන් කුජ්ජ එහෙන් බෙජ්ජාම ගෙන්ද විදානතෝ එගුත කීනත මිසක මීග බයෙන් එච්චසකි එක මේ ගෲප් කො ගෙන්ද විදාන කහල එච්චෙන් හීවාති වරණක මේ කුරිමස් දෙන්න එහෙන් ස්විමින් ගේ නොලෙජ්තන් කොල දවන්නේ මම යාදී දෙකුදින් කොන් එහෙන් ගෙන්ද විදාන තෝ ආදා කුජ්ජක එක්ක ඒගෙන්නනේ ඒ හයිපෝ අන්න කහල කුදින්දත්තෝ දැන් මිහාරු සලෝන්ගේ ස්කොඩුග සීනියර්ස් කොඩු වලන එක් කුජ්ජක දැන් ජූනියර්ස් කොඩු වලන දෙතින් කුජ්ජක
දැන් අද ඒවරන් මේ level 4 3 ගස් උඩේනේ ඒ කුදි බයික් කුදින් උඩේනේ එමෙම ඒ එකහල කුදින් එබ ගෙන්ගුලෙවේ හතර කුදින් වෙස් ඒ ස්කොඩ් තෙරියල්ලාගේ මිහාරු අලගොඩු ලෆා කරේ ගොතුක මිහාරු ෆුර්සත් ලැබිජ්ජෙයියා ರಾಜ್ಯ ಬೇರುಗ ಸೀಲ್ ಕೊಲ್ಲಾಣ ಫುರ್ಸತ್ ಲಿಬಿಜ್ಜೆಯ ದೇವೇವರುಗೆ ಕುದಿಂಗ್ ಎಬ ತಿಬಿ ಅಳಗಣ ಮೆ ಕ್ಲಬ್ ತೆರೆಯಗಸ್ ಮಾನೆಕಿ ಸ್ಪೆಷಲ್ ನೀಡ್ಸ್ ಕುದಿಂಗ್ ಅವ್ ತಿಬ್ಬೆ ಎಫೆಮರ್ එහෙන් තදෙන්නව ආද එහෙම අලගොන් මෙන් තිහද එහෙන් කා වහකේ වර ෆාර හවර තිදි රින්ගත ස්පෙෂල් ನೀಡ್ಸ್ ಕುದಿ ಮಾನೆಕಿ ನಫ್ಸಾನಿ ನೊಕುಳುದುನ್ ತೆರಕಂ ಹುನ್ನ ಕುಜ್ಜಕು ಯ ಫುರ್ಸತೆ ಮಿವಗುತು ರಾಜ್ಯ ಬೇರನ್ ದಿಬೆಜ್ಜ ಬೀಟ್ ಕೊಲ್ಲೇವರ ವರುಗದ ಎತ್ಲೀಟ ಕೊಬುಟ್ಟೆ එහෙන් ತದೆන්න මියර් බී අලගොන් මෙගේ රාජ්‍යගෙම උන්නනි එම්මේ වරුග දෙච්චකුන ෆුට්බෝල එවර බුඩ හේදෙ කොගෙන් කොරාකම ඒකස් මිවනි හම එහෙන් එම මී අදි අලක් අලගොන් මෙ මි ಕುದಿ ಮಿ ನೆರೆನಿ ಮಿ ದಾಯಿರಾನ್ ರಾಜ್ಯ ಬೇರು දැන් අලගොන් මෙ මි නියුදගුන්ස්ගේ ෆරාතුන් හාසකුන් අලගොන් හම ස්නගාගෙන් වරබුඩන් එබ මසෙක් කුරන් එසෝසේනවා දක්කාගෙන් මෙස් මිකුදින් රාජ්‍යම් බේරුගේ උන්න මිසක මේ කුම අරබි කමතෝගේ වර හිංගා කන්නේ මේ ඒෂියා කමතෝ සබ හිංගා මිකුදින හාස ප්‍රෝග්‍රෑම් තෙත්තෝ එගොතන් මේ ස්විමින්ගේ මුබාරාතක මිකුදින් හම මේ බාර වේලා තියමුගේ ෆුර්සත් ලිබේතෝ අලෝන මිල්ලිය සමාන්‍ය ෂේට් නගාගේ එබ මසෙක් කුරන් අදිදෙන් එසෝසියේෂන හැමිය කරනවා දැන් අලගොන් කුලබ්ගේ තෙරේ ගාති මේ වාක්තම් මේ උලනේ ಅವುನ ವರಬೋಡ್ ಯಗಿಂಕ ವಿದ್ದೇನೆ ಇಂಗತ ಸ್ಪೆಷಲ್ ಒಲಿಂಪಿಕ್ಸ್ ಮೋಡಿಸುನ್ ತಿಮಸೆಕ್ಕೆ ಮಿಹಿಂದು ಮಿಫಶೀಕಮ ಇಂಗತ ಏ ರಾಜ್ಯ ಬೇರುಗ ಮಿಕುದಿನ್ ತಮ್ಸೀಲ್ ಕುರುಂ ಏ ಅಳಗುನು ಲಿಬೇನೆ ವರಬೋಡ್ ಫಖರೆ ರಾಜ್ಯ ತಮ್ಸೀಲ್ ಕುರುಂ ಮಿಕುತ ಏ ಮಿಹಾತನ ಅಳಗುನುಗ ತಜ್ರಿಬಾ ಇಂಗತ ಏ ಮಿ ಕೋವಿಡ್ ಹಮ ತಂ ಕೊಳೆ ಕುರಿಗ ಕೋವಿಡ್ ಅಮುಗ ಕುರಿಗ ನಾ ದೇಹಸ್ ನವಾರವನ್ನ ಹೊರಗ ಫಹಕೊಳ ಹಿಸಾಬುಗ ಏ ನವಾರಹನ್ ಬೆದೆಂಗ ಹಿಸಾಬು ಫಶಾಗೆ ಮಿಹೆಂ ಆಸ್ ಝೀರೋಂಗಿ ಫಶಾಗೆಂ ಹತರ ಕುಜ್ಜಿಗೆ ವಾಹಕ ಇಂಗೇದು ಹಮ ಸ್ವಿಮಿನ್ನ ಎಕುದಿನ್ನಕಿ ಫತನ್ ದಣ್ಣ ಕುದಿನ್ನನು ಫತನ್ ಇಂಗೆ ಕುದಿನ್ನನು ಎಗೆ ತೆರೆಗೆ ಮೂದೆಂಗೆರನ್ ಕುಡಕ ಬಿರುಗಣ್ಣ ಕುದಿನ್ ತಿಬಿ ಆದಿ ಅಡಿಬಲಂ ಬಿರುಗಣ್ಣ ಕುಜ್ಜಕ ಸುರಿ එහෙන් නමවස් හම ට්‍රේනින් දිනුම ෆහු එකුදි මුබාරාත හමිය නැෂනල් මුබාරාත හමිය දියර් ඒ 44 වන ගෞමි ස්විමින් කොම්පිටිෂන් එය දියරුග එකුදින් තිබි වර බොඩ ෆක්කාවලා එකුදින්ගේ එක කැටගරින් හම මෙඩල් සෝදි එහෙම උෆාවර ખબරෙන් හම ගෑමස් ඒ අනු උම්මීදු මිකොරණී හම යගීනුවස රාජ්‍ය බේර තම්සීල් කොරන් ස්පෙෂල් කුජ්ජක දානක එගත එහෙම අනුවගේ මි හිසාවන් අනු මි දෙන්නයි ෆදාන් අල්ගොනුමේ මිහිඳු මිහිඳ මේ මසේකේ ෆෂී කොන් ගොතකත්තෝ කොන් තාකුන්තෝ කොන් ඉරකුන්තෝ මේ කුදින්න ෆුරසතෙන් හොදානි ලිබේනි එහෙම අල්ගොනු මිහාසා මේ මසේකේ ෆෂී අවුන්ඩ මවුදුමත් ලිබේ ගොතුම දොගකම නොආනම අල්ගොනුගේ ෆුට්බෝලර්ස් කොඩුග හිමනු කුජ්ජෙන් ඒ කැප්ටන් වස්මේ iyata abdo ki miharu mane swimming te skoduge senior skoduga himene kujjekama anu matma lefori adihama yaki galmunna ki warafahun join kori kujje musrifa kiyes e de kudinge kudu mawdumat ko ne hisa ko diwan ade mi abdo e midiyahar alon karya mi alonaki new lagoons ke junior squad wala hattande e senior kudin fonuwa e kanne me zimmadar hisabaki e kudinge techniques taka echi rangaloko මේ වකිල් ලෙවල් එකක් කුජ්ජා දෙවුනේම සීනියර්ස් කොඩා හැමෙත් දෙවෙන්නේ. දැන් සීනියර්ස් කොඩුග හදානි මේ කොම්පිටිෂන් මේ ට්‍රේනින් දැන් මේචි ඔන්නනේ ටෙක්නික් ට්‍රේනින් මේ දේති තෆාත් වන්. දැන් අබ්දෝයකි හැම අලගොන ක ෆුරතම එහා බඩක ෆීල්ලන් උවි අබ්දෝයකි එකා කුජ්ජක උක. මාෂාඅල්ලා. දැන් ඉරාත් කර වේති. දැන් මේ අලගොනස් මේ දායරා ගොලේති කොම්ස් කහ ඒ සස්තක කොරෙවිගෙන් අලගොන සවාල් කොරි මේ කෝචක කියන කෙනෙක් හැමි වනි දැන් ඒසම අලගොන මේගුනි මේක මිවාවතක දැන් අස්නු හකීකතුග අලගොන දැන් වර මේ සෞගරික කොන්ෆෙදුන අබ්දෝ දෙතරේග මීන කුරිය දැන් අලගොන ඉන්න නසීහ ස්තීෆා වර ගින වාහදක්කා සුන්න අබ්දෝ කෝච් බේනොමේ මේ දායර හැම රාජ්‍ය තම්සීල් කොල්ලන් දා එම මිගා බලාරේ කෝච් එක්ක මසෙක කුර දැන් හම් වරම් මසෙක කුරින් එද වරම් මසෙක ඔගේ මියාහර එදියේ සීනියර්ස් කොඩ වර උෆා වරම් උෆා දැන් මිහාර මුශ්රිෆ් මසෙක කරන අලවන එක්කොන් එෆෙෂි මියාහර ඉරාත් කරේ මාෂාඅල්ලාහ් මියන්න ආහර මියාහර නිමේර මුශ්රිෆ් හිසාබ ගෙන්ද වෙතෝ හම බරබර මසෙක කර මාෂාඅල්ලාහ් අලුණු දක්කම ගා වාහක වර රංගල හිසාබක මිහාර මිති ආදේෆා ಅವನು ಕುರಿಂಗ್ ಅಬದಸ್ ಪ್ರೋಗ್ರಾಮ್ ತೋಗ ಯಾಕಿ ಪ್ಲಾಟ್ಫಾರ್ಮ್ ತೋಗ ವರಗಿನ ಅವನು ದಕ್ಕ ವಾಹಕೆ ಸ್ಪೆಷಲ್ ನೀಡ್ಸ್ ಕುದಿ ನೋತ ಡಿಸೇಬಿಲಿಟಿ ಈಗ ಮಿ ಓಡುಗ ನೋತ ಡಿಸೇಬಿಲಿಟಿ ಈಗ ನೋತ ಡಿಸೇಬಲ್ ಕಿಯಾರುಗ ಮೀನ್ನನಿ ಹಮೇಕನಿ ಅಲ್ಗೊಣ ಬದನಿ ಏಗ ಡಿಸ್ ಕಂಡಾದ ಹಮಿನ ಎಬಿಲಿಟಿ ಯಶೆ ಡಿಸ್ ಕಿ ತಿಂಗ ಕುರೆ ದೆಂಗುತೆ ಬೊಡು ಬಯೆ ಎಮ ಕುಜ್ಜೆಗ್ಗೆ ಹುನ್ನ ಡಿಸೇಬಿಲಿಟಿ ಗೆ ಡಿಸ್ ಅವರೆ ಕುಜ್ಜಾಗ ಹುನ್ನ ಎಬಿಲಿಟಿ ಬಾ ಮಾರಂಗಳೆ
algunna miharu hama gamus mi coachuge ewaha kamas ekanta warabuda yagin koroge hingeje adi kuriyen tanga mi kahal baara bor ingeta zune algun me mihe mi wahakadakum gendaruga warabuda adi visnanje kodu tankolanga bor ingeta ei mikudi special needs kudi emihun algunna aden musrifiga wahaka kodu ko genna me mulen fitness class teke ngawne hingin ama mi dia haruge meden hasabuge hingiruga eruga hataruga komma sichika kama tingari komma sichika wonne mine daanje soimina komma hen hadaves munani base soimina wane for e wagus kola wana se kuri bag enage ba mehen nimma ema shaugu verikan ekudinge eha bol shaugu verikam ufeddumanta ka kulabun konkon kametto e korani ඒක දැන් අලෝණ මෙන් ඉන්නනේ වකි රෝටින්න ඒ බ්‍රාස්වති දුවහකි එකදින් හම එදු හම කොලේනේ කොලිවර අච්චි ඔන්නානේ දැන් එක ලෙවල් තග හුන්නානේ තෆාත් ඒක ලෙවල් තග ඔන්නානේ මේ ලෙවල් 1 ලෙවල් 2 ලෙවල් 3 ලෙවල් 4 දෙගන්න ජූනියර් දැන් සීනියර් දැන් නැෂනල් සීනියර් ජූනියර් මේ අලෝණ මෙන් මේ ගෙන් වල සිස්ටම් එකේ දැන් එහෙමම ඒ මේ ලෙවල් තග වල කුදින්න हम सीधा बुढ़ ट्रेनिंग तक हिंगाने अलगोंड में वर कुछ सिलब हेंगे इन्नाने लेवल तक हदिफा अस कुछ मी ट्रेनिंग मी फेट्टे हिसाब की जूनियर्स कोडेंगे अन्न हिसाब में कुछ ट्रेनिंग त फेट्टे अन्नाने हम कुड़ी वर कुड़मा एक तेरेंग मी ट्रेनिंग तक एदिगे दें मी अदी मी फुर्सतुगा अलगोंड फा कोल्ला मुस्ट्रिफा අබ්දෝය එකඥ නෝ අලගන්න තෙරේක තිබී කී දැන් අද නන්තන් එන් හාම නුකුරි කමුගාවියස් අලගන්න තෙරේක තිබී හම වර ෆෙම්බර් අංගලෝ හම ඉරාත් කරවි අය කුතින්ගේ උඹුරුගේ ගොතුන් අද හිසාබ නොදේෆ තිබි මිහාර ඒ අබ්දෝය මුස්රිෆ් අබ්දෝ නූනස් මිහාර සුලේනේ එහෙන් කුජ්ජකෝ හම මිහාර ස්ට්‍රීට් කුරා කුජ්ජෙන් ඒ හම මේ अलवन में सीनियर्स सीनियर्स को मसे को अब्दो एक्को तंको जंगो ए जगह को एना गागन का 12 एवी 12 वेगिंग एदी मूव कुरी मियारो मूव कुरी ए अलवन में तेरेगे बोले हम उम्मीद हम टीवी हम उम्मीद बिगिन वा हम रांगलो कुदी फुर्सत मियार अलवन में नबेनो अने एको दिन हो मी एहें राज्य ಬೇರದ್ದೀಮಗೆ ಫುರ್ಸತ್ ಅಸ್ದು ಅಳಗೊಂಡ ಮಿಹಾರ ನುದಿಬಿಗೆ ಮಿವಳೆ ಇನ್ಶಾಅಲ್ಲಾಹ್ ಸ್ಪೆಷಲ್ ಒಲಿಂಪಿಕ್ಸ್ ಮೋಡಿಸು ಮಿಕಂತ ವರಬಡ ಮಿಹಾರ ಹಮ ಖಂಡ ನಗಾ ಫೆದ್ದೆನ ವಿ ಅರಂಗಲವಾನೆ ಎವರಂ ಗೌಂಡ ಮಿಹಾರ ಮೀತಿ ನೋಟ್ ಕೊಲ್ಲಾರ ಇಂಗತ ಮಿ ಅಲ್ನು ಕುರಿಮಸ್ ಹುರಿಹಾ ಪ್ರೋಗ್ರಾಮ್ ತೆಗೆಸ್ ದನ್ನ ಫದಾ ಮಿ ವರ ಕುರು ಕೊಂಗ ಅಲಾಲೆ ಸೋಹಿತಕೆ ಮಿ ಸೀಸನ್ ಗ ದಾನಿ ಮಾ ದಿಗೆನ್ವಾನ ವಿಸಕ ಮೀಟರ್ ತೆರೆಗೆ ನಿಮ್ಮಾಲೆವನೆ ಮಿಹಾರ ಮೋತಿ ಅಲ್ನ ವರಬಡ ಗಾಡಿ ನುತನ ಸೇವ ನಿಮ್ಮಾಲು ಮಗುತುಂಗನ ವರಬಡ ಫಾಹ ಕೊಲ್ಲ ಬೇಣುವೆ ಮಿ ಕುದಿಂಗೆ ಕುರಿಮಗ ದೇತೆರೆಗ ಕೋಚುಗೆ ಹೂಫಣಿಕಿ ಕೊಬಾತ ಮಿಸಾಲಕ ದೆಂಗಮ ವರ ಕುರು ಕೊದ್ದೆಮ್ಮಗ ಆಸಿ ಮಿ ರಾಜ್ಯ ಬೇರು ತಮ್ಸೀಲ್ ಕುರು ಏದೆ ಕುಜ್ಜ ತಿಂ ಕುಜ್ಜಕಂ ಅದಿವೆದಾನ එකමක එකල කුරින් අලුන මේ ෆාහ කොල්ලකල ජිහිලුම් බහති මේ පේරන්ට් අලුන වර බොඩු මෙජොරිටි අස්තුක ඉගේ තමයි දැන් අනේ බයි පේරන්ට් උන්නන් එකමක ඒ බොනාගතුම් විජාම මූදේ එම්මෙ රංගලීවස් මිකු දෙන්න එවස් ආදේ එකමක වෙස් මිබුනා තංකොල ආදේ එහ මේ උම්මීදෙන් ආවාක හදගොත කොම්මසෙච් එක නිම්මාල් මගතුන් ආදේ මිකුදින්ගේ මුස්තක්බල් එම්මෙ රීතුක ෆෙන්නනි කිහිනත දාදී ක්ලබ්ගේ මුස්තක්බල් ඇසකි ඉගේ मी हम अळगण्णुगे उम्मीद कुरनी हम एहें मी कुदिन्न के एव्वर हम मिकुदिमिस गिनवेगेन दियु मिकुदिंगे वेस हम कुरिम गुजालवेगेन दियु मिकुदिन्न अदे तेरेगा मिहार तिबि कोचुं नंकोले बोडा अहलुरु फुर्सत दिनु कुदिन्न हम अळगण्णु हम बागुतवा वरको मी कुदिन्न एको मसे कुरम वरबेनो बे ए हम नॉलेज इतुरु कुर दे मूदकी अळगण्ण हिने इतुरु थेरेपी एकन्नेगे काल कुदिन्न लिबे मुंदाने हिंग बाइक कुदिंग फुरतम दोस्कोलो वर बिरुंग उड़ेन वर उंदगुवान एकम दे फाहक दियामा दें हम वर लाइक वातना का मूदुवे दें हम बाइक गेंगुले कोचुम वेस दें हम वर अनगतिवे लाइक वाक एमा अळगणुगे उम्मीदकी नुने अळगणुगे हम मी पेरेंट उन्न देवंगे हम नसेदकी मी उम्मीद गेल्लुवान उदारे मिदायरा अळगणुगे दायरं अळगण बिदन्नोने स्विमिंग के दायरं एव्वेस कुछ जगह देते रहेगा उम्मीद गिल्लुवान उदार ए अळगण की हम मीगा राज्येगा हम मिहातना एम्मे उदगू को मिकं कुरी एककवान कन्ने इदन्ने एंगने कुछ जगह हतर स्ट्रोक मी 10 को देवु मकी हकीकत वर बडु हम कन्ने एमेमा उम्मीद बहुट्टे मिकु दिना देते रहेगा हम फुर्सत होद मसे कुरा दे मियोति फुर्सत बलारुगा फुर्सत मियोति दिबिफा एसोसिएशन के फरातुं मियोति एही तरीकम देवाने अळगण में देंगति क्लब
ಕುಲಬ ಹಮ ಇರಾದ ಕುರ ವೇತಿ ಅಳವಣ ಮೀದು ಕುರನಿ ಕುಲಬೊಮ್ಮೆ ಸಮ 100% ಮೀ ಅಸೋಸಿಯೇಷನ್ ಆಯ್ಕೊಂ ಮಸೆ ಕುರಂ ಕಣ್ಣೆ ಮೀ ಹಲ್ ಒಣ್ಣಾಣಿ ತೇಮಿಮ ಮೀ ಹಮ ಮಿನ್ನೋ ಮೀ ನಿಮ್ಮಾದುಮುಗ ಕುರಿಮೆಸ ಅಳವಣ ಹಮ ಪೇರೆಂಟ್ ಉನ್ನರ ಕೋಚ್ ಉನ್ನ ಪೇರೆಂಟ್ ಉನ್ನ ಫುರ್ತಮ ದೇಂಗ ಹಮ ಧನ್ಯವಾದ ಎಚ್ಚಕಿ ಉಮ್ಮೀದ್ ಕಡ ನುದ ಮಿದಾಯರ ಹಮ ಕುದಿಂ ವಿಹಾಸ್ ಗೀನಾಯ್ ನಿರ್ದೆವೆಂ ಹುರಿ ಕುದಿಂ ಹಮ ನಿರ್ದೆ ವಿಯಾಯ್ ರಂಗಳಿ ದೆನ್ ಕೋಚ್ ಉನ್ನ ಅಳವಣ ಧನ್ಯವಾದಾಣಿ ಮಿಕುದಿನ್ ಬಾಕಿ ನುಕೋ ಮಿಕುದಿನ್ನ ಕೇಸ್ ಗೌಮುಗ ಹಮ ಗೌಮ್ ತಮ್ಸೀಲು ಕುರೆವೆ ವರೋಗೆ ಫೆಂವರು ಹುರಿ ಕುದಿನ್ನ ಹೆದೇತೋ ಮಸಕೆ ಕೊರವ ಹಿಂಗಾಶೆ ಹುರಿಹಾ ಕೋಚುಂ ವೆಗೆ ಹುರಿಹಾ ದಾಯರಾಗೆ ಹುರಿಹಾ ಕೋಚುಂ ವೆಗೆ ಮಿಕುದಿನ್ ಕುದಿನ್ನ ಹದಂ ಮಸಕೆ ಕೊರವ ಹಿಂಗಾಶೆ ಏ ಅಳಗಣ ಫುರ್ಸತು ನನ್ ವರ ಬಡ ಶುಕರಂಗ ತಳಮಣ ತೆದೆವಿ ವಗುತ್ಕೊಳ ಖಾಸ ಕೊದಂಗ ಅವನು ಕುರುಸ್ ದೆನ್ನೆ ಫದ ಮೀಹಮ ಮಿ ಸೀಸನ್ ಗ ದಾನಿ ವರ ಕುರುಕುರುಕ ಸುರಹಿತಕೆ ngaliಗೆ එම කුරියෙන් ඔත්තාන් අල්මංගද ස්විමින් ගවහක අදි ඔති ඉගත උම්මේද කරන් එහෙම ප්ලැට්ෆෝම් එක සවන දෙහම බද්දලාන අදි ක්ලබෂා අදි කෝචන් ගන්න වරංගම උපාවරිකන් යසස් කරවේ හැම අවුන ෆෙනේ ගෑගන කවුන්ඩ වර ගිනා දිමාස්වේ ක්ලබ් ගේ කුදින්න අද මින් ශ්‍රේණි තවග මින් ඔලේරු ගස් දෙන් ෆහරික් ගස් අලුන් මින් අබදු මින් ලැගුන්ගේ වාක මින් දක්කාත එහෙන් ක්ලබ් තක එබ්බ සුගතකන් අනුන බදමහෙන් නොත අද හිබ්බර කොරාක බුණා වාහකෙන් අලුන් නම් ආමුකො මෙහෙ මුවමදා කරවේ බේබේ ෆුලුංග වීම අම නම බුණෙවනි එහෙන් නම සම එහෙන් ක්ලබ් කුම්බ සම අල්ගුන් මන්නේ අකීග මාසෙක කොරන් හොරියා මහම අල්ගුන් මෙ බුණානි හැම හොරියා බේ ෆුන්නස් හා මරහබා ඉයත ස්විමින් ගේ දායරන් ගෞමිය වෝඩ එම ෆුතන් ලිවුන බේෆල අවුන මේ වාක දක්කා දොන මේ වාක එම ෆම් බොනේ වෙන තොති බේහලන් හදාන හුන්නානි එහෙම මේ මහම බුණේ ඉයත අවුන නිමාදුම ගොතුන් හැම ඉයත කෝච් වර මුහිමච්ච මේ ෆාහ කොල්ලෝනි අල්ගුන කුරිගේ වාක මේ දන්නවා නොලී හැම නිමාදුම මේ ෆහමාදුද පොඩවානේ බුණේ ඉයත අඩු අනේ ජොනේද දෙන් මී ෆහ ෆසතු නතම ෆහ වාකේ බුණ දැන් කොමසිච්චේ හවල් කොල්ලා මේ හැම අලගොන්න මේ හුන්න වරක්ගින මේ YouTube channel වසින්න අලගොන්න දැන් ෆයිට් වෙස් අලගොන්න කොමස් වරක දෙෆොතෙන් නෙර ෆෙන්නාන් මර් තිම් ෆොතේ වර එබුලේ පෙන්ඩින් ග එමෙ මේ අලගොන්න හිතන් ගේරේ මේ ෆුර්සත් ලිබුනීම මේ වේදානේ ෆාරෙක් ග මේ එසෝෂන් වරංගල වෙච්චක මේ දේ බල්වාද වීම මේක හැම අලගොන්න මේති එක්ස්පීරියන්ස් කොන් මේති තයාර කො ෆොයි ෆොතේකේ වතන් දස් කරා ෆයි මේ හැම හදියා එක ආදවර ප්‍රශිකර ඒකට आदमी को मत यहाँ फेतुम के एहन होता ज़मानी होने होता 10 को दिनों इंस्ट्रक्टर का मैं अम्मती फंगत और मैं स्पेशल ओलंपिक्स मॉडल्स के फरातुम वार बड़ा शुक्र धन्यवाद क्लबंग आदि खास को कोच अब मैं फुर्सत आने में लिबी आदि मी के बेनु गाँव हम गया मस इंशाल्लाह करे तो बयान गाँव में के मी प्रोग्राम फेशमो कुरिंग गाँव धन्यवाद कोचिंग एक मी प्रोग्राम तो गैस मी आउन बेनु करे तो मसे करा इंगत वार बड़ा शुक्रिया दुरा गातो गाँव के प्रोग्राम ऑर्डर से भी आदि बेल्ले भी हुरिया फरात का शुक्र धन्यवाद स्पेशल ओलंपिक्स मॉडल्स के नम गया आदि खास को मिनिस्ट्री ऑफ इस्लामिक अफेयर्स के नम वार बड़ा शुक्र धन्यवाद आदि खास को गाँव में मी प्रोग्राम वगैरह विफरात का वार बड़ा क्लास का शुक्र धन्यवाद प्रोग्राम निम्मानी आदिवस मीगे कुर्मस देने फदांग इतुर बात के गोतीमा इतुर प्रोग्राम तक गोतीमा ए प्रोग्राम तो का तिहुरिहा बेफोन दावतरमो सुबहानक अल्लाहुम्म बिहम्दिक नशहदु अल्ला इलाहा इल्ला अंत नस्तगफिरुका व नतूबु इलैक अस्सलामु अलैकुम व रहमतुल्लाहि व बरकातुहू